ආයුබෝවන් ඔයගොල්ලෝ මේක තුල ඉන්නේ කීන් එකට මේ YouTube channel එකත් එක්ක CSS video series එකේ පස්වෙනි වීඩියෝ එක තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. අද මම කතා කරන්නේ කොහොමද අපි heading set කරගන්නේ කියලා ඔයාගේ website එකට. headings කියන්නේ ඔයාලට මතක ඇති අපි H1 ඉඳන් H6 වෙනකන් කතා කරා අපි HTML CSS එකේදී heading set කරගන්න විදිය. මෙතන H1 කියන එක තමයි ලොකුම heading එක වෙන්නේ. H6 එක තමයි පොඩිම heading එක වෙන්නේ. අපි ඉස්සෙල්ලා වීඩියෝ එකේ කතා කරා මේ අපි කොහොමද ෆොන්ට් සයිස් එක අඩු වැඩි කරගන්නේ කියලා ඒ පික්සල් පොයින්ට්ස් ඒ සයිස් එක වැටෙන විදිය කියන්නේ සයිස් එක එන විදිය ගැනත් අපි කතා කරා chart එකකින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් දැම්ම ගිහලා බලන්න බලලා ඉන්න මේ වීඩියෝ එකට අපි එන්නේ කෝඩ් එක තමයි එන්නේ CSS කෝඩ් එක තමයි අපි යූස් කරන්නේ අපි heading එකක් එඩ් කරනකොට අපි මුලින්ම මේ විදිහට visual tag එක open කරගෙන ඉමු ඊට පස්සේ අපි CSS කෝඩ් එක type කරන්න පුළුවන් මම heading 1 එකට දෙන්නම් CSS code එක මේක තමයි අපේ CSS code එක මම මතක ඇති ඉස්සෙල්ලා අපි මේක type කරා ඉස්සෙල්ලා වීඩියෝ එකේදී මේක කතා කරා දැන් අපි size එක change දෙන්න ඕනේ මම අපි size එක දෙන්නම් pixel වලින් ඊට පස්සේ code එක මෙහෙම අවසන් කරනවා දැන් අපි h1 tag එක හරි අපි දැන් තව tag දෙක තුනක් type කරමු මෙන්න විතර මම දැන් tag තුනක් දුන්නා මෙතන අපි h1 tag එක දීලා තිනවා h1 tag එකේ size එක මෙතනින් දාලා තිනවා මෙතනින් තමයි CSS code එක ඊට පස්සේ h2 එකේ size එක දීලා තිනවා මෙහෙම ඊට පස්සේ මම paragraph එකකුත් open කරගත්තා මේ paragraph එකේ size එක මෙතන වෙන්නේ ඉතින් අපි heading add කරනවා කියලා අපේ font size එක වෙනස් කරන එක තමයි දැන් අපි body එකේ type වෙන්න ඕන එක type කරමු display වෙන්න ඕන එක මේ විදිහට h1 tag එකේ h2 tag එකටයි paragraph tag එකටයි අපි display වෙන්න වචන තුනක් දාගත්තා. දැන් අපි මේක save කරලා බලමු. sorry මම මෙතන style tag එක open කරාට style tag එක close කරලා නැහැ. ඒ වගේ වැඩ තියාගන්න එපා. එතකොට අපේ code එක හරියට එන්නේ නැහැ display වෙන්නේ නැහැ. අර පේනදී අපි දැන් heading තුනට මේ විදිහට ඇවිල්ලා තියෙනවා අපේ මේ heading තුනට size තුනට අපේ heading තුන display වෙලා තියෙනවා වෙන ඇති හරි අපි ඊළඟට බලමු අපි කොහොමද අපේ text align කරගන්නේ කියලා align කරගන්න කියන්නේ ඔයා දන්නවා ඇති අපිට left එකට align කරන්න පුළුවන් ඊට පස්සේ right එකට align කරන්න පුළුවන් ඊට පස්සේ center තියන්න පුළුවන් මේ විදිහට ඔයාගේ paragraph එක සාමාන්‍ය align කරගන්නේ කොහොමද කියලා අපි බලමු අපි මේ text align කරන්න අපි use කරන්නේ text align කියන code එක CSS code එක අපි ඒකට අපි type කරලා බලමු මුලින්ම style tag එකට open කරලා ඊට පස්සේ අපේ tag එක යොදන්න ඕනේ දීලා යොදන්න tag එක දීලා මෙතන ඊට පස්සේ text align කියන අපේ tag එක දෙනවා මේක තමයි අපේ CSS code එක ඊට පස්සේ left එකට එන්න ඕන left කියලා දෙනවා මේ විදිහට මම විදිහට අපි අනෙක් ටිකක් type කරමු ඊට පස්සේ මම තව h2 tag එකට දෙන්නම් align මෙතන දෙන්නම් justify කියන්නේ ඔයාගේ paragraph එක ගානට දෙපැත්තට බෙදිලා ගිහලා තමයි පෙන්වන්නේ ඒ කියන්නේ දෙපැත්ත මුළු දෙකේ පරතරය සමාන වෙනවා word use කරලා තියෙනවා මම කියන එක තේරෙනවා මෙන්න ඉතින් මම අපේ කෝඩ් හතර ටයිප් කරගත්තා මුලින්ම තියෙනවා අපේ left වලට බර වෙන්න
තියන්න. ඊට පස්සේ මෙතන තියෙනවා ගානට දෙපැත්තට විසිරලා යන විදිහට ඔයගේ ටෙක්ස්ට් එක තියන්න. ඊට පස්සේ රයිට් එකට තියන්න. ඊට පස්සේ සෙන්ටර් කරලා තියන්න. ඕනි කෝඩ් හතර මම දැන් ටයිප් කරා. අපි දැන් ඒකට බොඩි එක ටයිප් කරමු. මම මේ විදිහට ඉස්සර ටයිප් කරගත්ත පැරග්‍රාෆ් එක මේ විදිහට දෙන්න. හරි. දැන් අපි h1 tag එකට ඊට පස්සේ h2 එකට h3 එකට ඊට පස්සේ paragraph එකට මේ විදිහට අපි දීලා තියෙනවා දත්ත මම ඉස්සෙල්ලා copy කරගත්ත paragraph එක තමයි දුන්නේ. ඒ පාරම මෙතන close කරලා නැහැ. හරි. දැන් අපි මේ පළවෙනි h1 tag එක left එකට බර වෙන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ tag එක ගානට දෙපැත්තට විසිරලා යන්න ඕනේ. ඊට පස්සේ ඊළඟ එක right එකට තියෙන්න ඕනේ. ඊළඟ එක center වෙලා තමයි පෙන්වන්න ඕනේ. මේක save කරලා open කරලා බලමු. අපිට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් අපේ tag එක. ඒ කියන්නේ අපි දුන්නේ මෙන්න මේ විදිහට මුලින්ම left එකට එන්න. දැන් වල පේන ඇති නිවචන ටික left එකට ඇවිල්ලා තියෙන ගානට මෙතන left එකට මේ පැත්තෙන් normal තියෙනවා. මේ පැත්තෙන් ගානට left එකට සමාන්තර වෙලා තියෙනවා. ඊළඟට අපි දුන්නේ justify වෙන්න. ඒ කියන්නේ දෙපැත්තම ගානට සමාන්තර හිටලා තියෙනවාට පේනවා. ඊට පස්සේ ඊළඟ එක right එකට වෙන්න තමයි දුන්නේ. ඊට පස්සේ ඊළඟ එක අපි middle වෙන්න දීලා තියෙන්නේ. ඒ කියන්නේ center වෙන්න ගානට දෙපැත්තට ගිහිල්ලා අපිට පේන center වෙලා තියෙනවා. දැන් මේ size එක වෙනස් වෙලා තියෙන්නේ මේ ඔය පළවෙනි එක දුන්නේ h1 tag එක, ඊළඟ දෙවෙනි එක දුන්නේ h2 tag එක, h3 tag එක, ඊට පස්සේ paragraph එක. ඉතින් ඒ tag වලට අනුව ඒ sizes වෙනස් වෙලා තියෙනවා. හරියන අපි අද කතා කරේ heading ගැනයි text align කරන්නේ කොහොමද කියලා. හරියන මම මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. ඔයගොල්ලෝ අපේ YouTube channel එක subscribe කරන්න මතක ඇතුව. ඔයගොල්ලෝ යාළුවන්ට මේ වීඩියෝ සදගත්ත කියලා හිතනවා නම් අනිවාර්යෙන් share කරලා දැනුවත් කරන්න. අපි එන ඊළඟ වීඩියෝෙන් හම්බෙමු. ජය වේවා.